වලාකුළු ටෙක් වීඩියෝ channel එකත් එක්ක සම්බන්ධ වෙන ඔබ සියලු දෙනා ආයිබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අද Excel පාඩමේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ filters සම්බන්ධවයි. filters ලබා ගැනීම සඳහා මම මේ වගේ data sheet එකක් භාවිතා කරනවා. ඉතින් දැන් අපි බලමු filtering option එක use කරන්නේ කොහොමද කියලා. ඒ සඳහා ඔයාලට ක්‍රම දෙකක් අනුගමනය කරන්න පුළුවන්. එකක් තමයි මේ home ribbon එකේ දකුණු පස කොනේම තියෙන sort and filter කියන tool එක අරගෙන ඒ tool එකේ මේ ස්ථානයේ තියෙනවා filter කියන option එක. ඒ මත click කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් data කියන ribbon එකට මාරු වෙලා data ribbon එකේ sort and filter කියන group එකේ filter කියන option එක තියෙනවා මේ ස්ථානයේ. මේ මත click කරලත් filter එක active කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා ෆිල්ටර් එකක් යොදා ගන්න බලාපොරොත්තු වෙන data range එකේ යම්කිසි column එකක් තුල cell point එක තබාගෙන මේ ස්ථාන දෙකින් එකකින් filter කියන option එක active කරගන්න. එවිට ඔයාලගේ data range එකේ heading එක තියෙන row එකේ දකුණු පස කොනට වෙන්න සෑම cell එකකම මෙන්න මේ වගේ drop down arrow head එකක් මතුවෙනවා. ඉතින් මේ drop down arrow එක භාවිතා කරලා තමයි අපිට පුළුවන් වෙන්නේ filter එකක් apply කරන්න. මම මුලින්ම ෆිල්ටර් කරගන්න ලෑස්ති වෙන්නේ මේ ඩිපාර්ට්මන්ට් එකක් පදනම් කරගෙන. උදාහරණයක් විදිහට මට අවශ්‍යයි කියලා හිතන්න human resource department එකේ ඉන්න සියලු දෙනාගේ තොරතුරු බලා ගන්න. එහෙමනම් මම මෙතනදී මේ drop down එක අරගන්නවා. මේ drop down එකේ මේ ස්ථානයේ දැන්ට තියෙන සියලුම departments ආරෝහණ පිළිවෙලට සකස් කරලා තියෙනවා. මුලින්ම කළ යුත්තේ මේ select all කියලා තියෙන තැන ටික එක ඉවත් කරන්න. එතකොට මේ select වෙලා තියෙන සියලුම department selection එකෙන් ඉවත් කරගන්නවා. දැන් ඔයාලට පුළුවන් Tamanට අවශ්‍ය කරන department එක පමණක් තෝරාගෙන ඒ ස්ථානයේ ඉස්සරහා හරි ලකුණක් යොදන්න. ඉතින් මම human resources කියන department එක ඉදිරියෙන් හරි ලකුණක් යොදලා okay කියන button එක මත click කරනවා. එවිට ඔයාලට පේනවා ඇති මගේ data sheet එකේ තිබ්බ දත්ත වලින් දත්ත කිහිපයක් පමණක් මේ අවස්ථාවේදී දැర్శණය වෙන්නේ. ඉතින් ඒක හරියටම බලා ගන්න පුළුවන් මගේ data sheet එකේ rows 741ක් තිබිලා තියෙනවා. ඉන් 9ක් පමණයි මේ අවස්ථාවේදී දැర్శණය වෙන්නේ. ඒ වගේම මේ වම් පසින් තියෙන row numbers දිහා බැලුවොත් ඔයාලට පේනවා ඇති වෙනසක් තියෙනවා. ඒ තමයි මේ ෆිල්ටර් වෙලා තියෙන row numbers blue color එකෙන් දැర్శණය වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ row numbers මගින් පසුව වුණත් මේ අදාළ datas හොයාගන්න. ඉතින් මේ විදිහට ෆිල්ටර් එකක් apply කරාට පසුව මේ ෆිල්ටර් එක ඉවත් කර ගැනීමට අවශ්‍ය නම් ඔයාලා කළ යුත්තේ නැවත සැරයක් මේ ස්ථානයේ තියෙන clear කියන button එක මත click කරන්න. එවිට ෆිල්ටර් එක ඉවත් වෙලා සාමාන්‍ය පරිදි සියලුම data ටික මේ අවස්ථාවේදී පෙන්වුම් කරනවා. ඊළඟට මම නැවත සැරයක් data ටිකක් වැඩිපුර ඇතුළත් වෙලා තියෙන ඩිපාර්ට්මන්ට් එකක් සිලෙක්ට් කරගන්නම්. මෙතනදී අපිට එක ඩිපාර්ට්මන්ට් එකක් පමණක් නොවේ ඩිපාර්ට්මන්ට්ස් කීපයක් වුණත් සිලෙක්ට් කරගන්න පුළුවන්. මම ඒ සඳහා භාවිතා කරනවා manufacturing කියන ඩිපාර්ට්මන්ට් එක. ඒ වගේම manufacturing කියන ඩිපාර්ට්මන්ට් එකේ admin data ඇතුළත් වෙලා තියෙන manufacturing admin කියන ඩිපාර්ට්මන්ට් එකත් සිලෙක්ට් කරගන්නවා. සිලෙක්ට් කරගෙන OK කියන බටන් එක මත ක්ලික් කළාට පසුව මේ විදිහට data filter වෙලා මුළු දත්ත 741කින් 158ක result එකක් අපිට මේ අවස්ථාවේදී ලැබිලා තියෙනවා. ඉතින් මේ විදිහට Tamanට අවශ්‍ය කරන ඕනම department එකක් filter කරලා ඒ අදාළ තොරතුරු පමණක් මේ අවස්ථාවේදී දැర్శණය වෙන විදිහට සකස් කරගන්න පුළුවන්. අපි තවදුරටත් මේ field එක expand කරලා බලමු. එතනදී මට පුළුවන් එක heading එකක් පමණක් නොව headings කීපයක් මේ filters සඳහා භාවිතා කරන්න. දැන් මම department කියන heading එක පදනම් කරගෙන යම්කිසි departments කීපයක් ඇතුළත් වෙන පරිදි data ටික filter කරගත්තා. මට අවශ්‍යයි කියලා හිතන්නේ මේ manufacturing department එකේ වැටොප් සකස් කිරීම සඳහා අදාළ time එක select කරගන්න. උදාහරණයක් විදිහට මේ status කියන column එක යටතේ contract basis, full time, half time සහ hourly කියන කොටස් යටතේ වැඩ කරන කට්ටිය ඉන්නවා. ඉතින් මට මෙතනදී payroll එකට ඇතුළත් කළ යුත්තේ full time වැඩ කරන කට්ටිය විතරක් නිසා මම full time කියන status එක විතරක් මෙතනදී select කරලා okay කියලා ලබා දෙනවා. එවිට manufacturing සහ manufacturing admin කියන departments දෙකේ full time වැඩ කරන කට්ටියව විතරක් filter කරලා ලබා දෙනවා. දැන් බලන්න result එක අඩු වෙලා තියෙනවා 85ක් දක්වා. මට අවශ්‍ය නම් තව column එකක් මෙතනට add කරගන්න පුළුවන්. උදාහරණයක් විදිහට මම මෙතන job rating කියන column එක add කරගන්නවා. job ratings වලින්
5 ලබාගෙන තියෙන කට්ටිය පමණක් මේ අවස්ථාවේදී මට ෆිල්ටර් කරලා ලබා ගන්න අවශ්‍ය නම් මම මේ විදිහට 5 පමණක් ඉතුරු වෙන පරිදි ෆිල්ටර් එක ඇප්ලයි කරලා ඕකේ කරනවා. එතකොට රිසල්ට් එක තවදුරටත් කුඩා වෙලා රෝස් 21ක් පමණක් මගේ රිසල්ට් එකට ඇප්ලයි වෙලා තියෙනවා. මේ විදිහට ෆිල්ටර්ස් ඇප්ලයි කළාට පසුව අවසානයේදී ඔයාලා ෆිල්ටර් එක ක්ලියර් කරගන්න ඕනේ. එතකොට සාමාන්‍ය පරිදි අපි ඇතුළත් කරලා තියෙන සියලුම data ටික මේ වගේ දර්ශනය වෙනවා. ඉතින් මම නැවත සැරයක් මේ department කියන එකේ drop down arrow එක මත ක්ලික් කරගන්නවා. මේ drop down එකේ තියෙන department නම් භාවිතා කරලා ෆිල්ටර් එකක් ඇප්ලයි කරනවා වෙනුවට මට හැකියාව තියෙනවා text filter එකක් භාවිතා කරන්න. මෙන්න මේ ආකාරයට equals, does not equals, begins with, ends with, contains, does not contain, එහෙම නැත්නම් custom filter එකක්. ඒ වගේම මම මෙතන compensation එහෙම නැත්නම් new compensation කියන column දෙකට අදාළව තියෙන drop down arrow එක මත ක්ලික් කළාට පස්සේ මෙතනදී ලැබෙන්නේ අපිට numeric filter එකක්. ඒකට හේතුව තමයි මේ column දෙකේ අන්තර්ගත වෙලා තියෙන්නේ numeric values නිසා. ඉතින් numeric filters අපි කලින් දැකපු text filters වලට වඩා ටිකක් වෙනස් වෙනවා. equals, does not equals, greater than or equal to ආදී වශයෙන් filters ටිකක් තමයි මෙතනදී අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. උදාහරණයක් විදිහට මට අවශ්‍යයි කියලා හිතන්න මේ salary ගන්න කට්ටියගේ range එකක් ලබා දීලා ඒ කට්ටියව පමණක් filter කරගන්න. එහෙමනම් මම මෙතනදී between කියන එක තෝරගන්නවා. එතකොට මේ වගේ ඩයලොග් බොක්ස් එකක් පොප් අප් වෙනවා. මෙතනදී මට තෝරන්න පුළුවන් තවදුරටත් මේකෙදි තියෙන්නේ is greater than or equal to මේ සංඛ්‍යාවට වඩා වැඩි වන මම 65000 යොදා ගන්නවා. ඒ වගේම is less than or equal to 70000ට වඩා අඩු වන. එතකොට salary එක 65000ට වඩා වැඩි වෙන සහ 75000ට වඩා අඩු වෙන කට්ටියව ෆිල්ටර් කරලා දෙන්න කියලා තමයි මෙතනදී කියන්නේ. ඉතින් මම ඕකේ කියන බටන් එක මත ක්ලික් කළාට පස්සේ මේ වගේ රිසල්ට් එකක් එනවා. රිසල්ට් එක 45යි. මේ අවස්ථාවේදී අපිට දැర్శණය වෙන්නේ 65000ට වඩා වැඩි සහ 70000ට වඩා අඩු සැලරි ලබාගත්තු සියලුම පුද්ගලයින්ගේ තොරතුරු. ඒ වගේම ඩේට් එකක් ඇතුළත් වෙලා තියෙන කොලම් එකක් භාවිතා කරොත් ඒ කොලම් එකේදී අපිට ලැබෙන්නේ ඩේට් ෆිල්ටර්ස් ටිකක් prefixes වශයෙන්. ඉතින් මෙතනදී කලින් ලැබුණට වඩා විශාල choices ප්‍රමාණයක් අන්තර්ගත වෙලා තියෙනවා. ඉතින් මේ සියලුම choices භාවිතා කරලා ඔයාලගේ අවශ්‍යතාවයේ පරිදි අදාළ වැඩේ සඳහා යොදා ගන්න හැකියාව තියෙනවා. ඊළඟට මම employee name කියන තැනට යනවා. employee name කියන එකේ drop down එක අරගෙන මෙතන තියෙන options වලින් search කියන option එක භාවිතා කරනවා. මෙතනදී මට අවශ්‍යයි කියලා හිතන්න යම් කිසි කෙනෙක්ගේ නමේ කොටසක් ඇතුළත් කළ විට ඒ කොටස අන්තර්ගත වෙන සියලු දෙනාගේ නන් ලිස්ට් එක ෆිල්ටර් වෙන්න. එහෙමනම් මම රිකි කියන නම භාවිතා කරනවා. ඒ රිකි කියන නම සම්පූර්ණයෙන්ම ටයිප් කරන්නේ නැතුව RICK කියන අකුරු ටික විතරක් ටයිප් කරලා ඕකේ කියලා ලබා දෙනවා. එතකොට පේලි 8ක රිසල්ට් එකක් හම්බුණා. ඒ වගේම ඔයාලා ෆිල්ටර් කරගන්න ඕනම data range එකක් Tamanට අවශ්‍ය පරිදි මේ වගේ selection එකක් යොදලා මේ data ටික copy කරලා වෙනත් sheet එකකට අරගන්නත්. එහෙම නැත්නම් වෙනත් sheet එකකට මේ data ටික copy කරගන්නවා වෙනුවට මේ ස්ථානයේම ඉඳලා ඔයාලට මේ data ටික පමණක් print out ලබා ගැනීමට හැකියාව තියෙනවා. file menu එකේ print වලට ගිහිල්ලා active sheet කියලා ලබා දුන්නාට පස්සේ ඔයාලට දැర్శණය වෙන්නේ දැන්ට ෆිල්ටර් වෙලා තියෙන තොරතුරු ටික පමණයි. ඉතින් මම විශ්වාස කරනවා මේ ෆිල්ටර් ඔප්ෂන් එක භාවිතා කරලා ඔයාලගේ එදිනෙදා කාර්යයන් බොහොම පහසුවෙන් ඉටු කර ගැනීමට හැකියාව ලැබෙයි කියලා. මේ ෆිල්ටර් ඔප්ෂන් එක සම්බන්ධව යම්කිසි ගැටලුවක් තියෙනවා නම් පහලින් තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ ඇතුළත් කරන්න. ඒ වගේම ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරපු නැති කෙනෙක් නම් දැම්ම පහලින් තියෙන රතු පාට subscribe button එක මත click කරලා මගේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන bell icon එක මත click කරලා all notifications on කරන්නත් අමතක කරන්න එපා. එතකොට මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඒ පිළිබඳව notification එකක් ඔයාලගේ mobile phone එකට ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවෙකුට ප්‍රයෝජනවත් වෙයි කියලා හිතෙනවා නම් දැම්ම මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. එහෙමනම් මේ වගේ තවත් වීඩියෝවක් සමගින් නැවත මුණ ගැසෙන තුරු ඔබ සැමට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.